ත්‍රිපුරං දාහමානස්ය හරස්ය බ්‍රහ්මණෝ දිතං තදහං සම්ප්‍රචක්ෂාම ආත්ම රක්ෂා කරන්න. ඔබ සෙනසුරු අපල වලින් පීඩා විඳිනවා නම්, එහෙම නැත්නම් රෝග කරදර ගොඩක් ඔබට තියෙනවා නම්, නවග්‍රහ අපල තත්ත්ව වැඩි නම්, වින දෝෂ, අනවින දෝෂ, එමෙන්ම යක්ෂ භූත, ප්‍රේත, පිශාච, කුම්භාණ්ඩ මේ අමනුෂ්‍යයන්ගෙන් වන ගැටලු ප්‍රශ්න ඔබට තියෙනවා නම්, මේ වීඩියෝ එකේ තියෙනවා වැදගත් ස්තෝත්‍ර කිහිපයක්. ස්තෝත්‍ර කිහිපයක් තියෙනවා, එකක් නෙමෙයි. විෂ්ණු පංජරය එකක්, තවත් මන්ත්‍ර සහ ස්තෝත්‍ර කිහිපයක් මේ වීඩියෝ එකට අන්තර්ගත කරලා තියෙනවා. මේ වීඩියෝ එක ඔබ දවසකට තුන් වරක් හරි අහන්න. මේ වීඩියෝ එකේ අන්තර්ගත මේ ස්තෝත්‍රය තුන් වරක් වගේ දවසකට අහන්න පුළුවන් නම් ඔබට ඉතාමත් වටිනවා. ඔබේ විශේෂයෙන්ම ගත්තොත් එහෙම මේ විෂ්ණු පංජරයත් එක්ක ඔබේ තිබෙන යම්කිසි ලෙඩක්, දුකක්, රෝගයක් තියෙනවා නම් බොහෝ වෙලාවට මේ ලෙඩ රෝගවලට යම්කිසි අමනුෂ්‍ය නොපෙනෙන බලවේග විශේෂයෙන්ම ගත්තොත් එහෙම ලේ විෂ වීමෙන් ඇතිවෙන ලෙඩ රෝග, විශේෂයෙන්ම ලේ සම්බන්ධව හටගන්නා ලෙඩ රෝග, ඒ වගේම විශේෂයෙන්ම ගත්තොත් එහෙම කල් පවතින තුවාල වගේ තත්ත්ව, වණ තත්ත්ව. ඉතින් ඒ දේවල් වලදී විශේෂයෙන් මේ අමනුෂ්‍ය දෝෂ බලපානවා. ඒවා අයින් වෙනවා. ඒ වගේම ලෙඩ රෝග තත්ත්ව අයින් වෙලා ඔබට දීර්ඝායුෂ එමෙන්ම නිරෝගී භාවය ලැබෙනවා. ඉතින් මේ වීඩියෝව තුළ යම්කිසි ස්තෝත්‍රයක් යම්කිසි පිළිවෙලකට අඩංගු කරලා තියෙනවා. යම්කිසි විශේෂ වූ ආකාරයකට ඒ ස්තෝත්‍රය හැකිනම් දවසකට තුන් වරක් පමණ අහන්න. වඩා හොඳයි හත් වර 21 වර අහනවා නම්. එහෙනම් අපි යමු ස්තෝත්‍රය බලන්න. මගේ කටහඩෙන් තියෙන්නේ. මේ අහන්න වඩා හොඳයි, ගෙදර දාලා තියන්න පුළුවන් නම් ඒත් හොඳයි. ඒ වගේම දේවාලයක නම් දේවාලේ දාලා තියන්නත් හොඳයි. විශේෂයෙන්ම විෂ්ණු දේවාලයක නම් වඩා යහපත්. නැතුව කඩවර, කම්බිලි, ඒ වගේ දේවාලවල දාන්න එපා සූනියම්. විෂ්ණු කතරගම දේවාලවල ගැටලුවක් නැහැ. මහා දෙවියන්ගේ දේවාලවල වඩා සුදුසුයි. එසේනම් අපි යමු වීඩියෝ එකට. ඕම් බ්‍රහ්මේන්ද්‍ර රුද්‍රාග්නි කුබේර සූර්යා සමාධි බ්‍රවින්දිත පාත පద్ම බුධයිස්ත දේවේස ජගන්නිවාස මන්ත්‍ර ප්‍රභාවේන සුඛේන දේව ඕම් උත්ති ශ්‍රේෂ්ඨා ප්‍රතිෂ්ඨ තජ නිද්‍රාං ජගත්පතේ ත්වයි සුත්තේ ජගත් සුත්ත මුක්තිතේ බෝධි තං ජගත් ඕම් ජගන්නාථ ජගත් සුත්තම් භවේදිදම් උත්ති ශ්‍රේෂ්ඨා ජගත් සර්ව උත්ති ශ්‍රේෂ්ඨා ප්‍රතිෂ්ඨ මාධව හරේ මුරාරේ මధుකෛත භාරේ ගෝපාල ගෝවින්ද මුකුන්ද සෞරේ යසෝඥ නාරායණ කෘෂ්ණ විශේනා නිරාශ්‍රයම් මාං ජගදේක රක්ෂ හරේ රාම හරේ රාම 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 හරේ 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 කෘෂ්ණ හරේ කෘෂ්ණ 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 හරේ හරේ. වාසුදේවං පරම් බ්‍රහ්මං තම් පුරුෂින් පුරුෂං පරං සුක්කේ තහ ගුණෝ ශාන්තං ශ්‍රී විෂ්ණු නමෝ වරක් වායුපුත්‍ර සේවිතස්ව පාද පංකජද්වයං සාමංජරී කාග්නතං සුරාරි බෘන්ද වන්දනං නීලවර්ණ සෝභිතාංග භානුකෝටි තේජසං ආදිතාද නාද නාද ජගන්නාද පාහි මාං ශ්‍රී විෂ්ණු නාරායනෝහං දුදතර විමලං රාජපద్මාවතාරං වෛකුණ්ඨං රාම දීවං දසරථ විභවං කේතුමාලා කිරීටං පූර්ණ සසූකර රාමකල්ප විභවං නිර්වාරුජාමේ බාරුහං ශ්‍රීමත් හංසාවතාරං හරිහර සරණං දේව දේවං නමාමි. හේ රාමා පුරුෂෝත්තමා නරහරි නාරායනා කේශව ගෝවින්දා ගරුඩධ්වජා ගුණනිධි ଦାමෝදරා මාධවා හේ කෘෂ්ණා කමලාසනේ සිවපති සීතාපති ශ්‍රීපති ශ්‍රී වෛකුණ්ඨපති චරාචරපති ලක්ෂ්මීපති පාහි මාං ශාන්තකාරං භුජගශයනං පද්මනාභං සුරේශං විශ්වාධාරං ගගන සදිසං මේඝවර්ණං සුභාංගං ලක්ෂ්මීකාන්තං කමල නයනං යෝගි විද්‍යාන ගම්‍යං වන්දේ විෂ්ණුං සකල භයහරං සර්වලෝකෛකනාථම්. ශ්‍රී රාමං නවරත්න කුණ්ඩලධරං ශ්‍රී රාම රක්ෂාමණිං ශ්‍රී රාමස්‍ය සහස්‍ර භානෝ සදසං ශ්‍රී රාමචන්ද්‍රෝදයං ශ්‍රී රාමස්තුති කීර්තිතං සුඩු සදා ශ්‍රී රාම මුක්තිපදම් ශ්‍රී රාමං රඝුනන්දනම් භයහරං ශ්‍රී රාමචන්ද්‍රම් භජේ.. ශ්‍රී රාම නාරායන වාසුදේව ගෝවින්ද වෛකුණ්ඨ මුකුන්ද කෘෂ්ණ ශ්‍රී කේශවානන්ද නරසිංහ විෂ්ණු මම් පාහි සංසාර භුජංග දුෂ්ටි. ගෝවින්ද ගෝවින්ද හරේ මුරාරේ ගෝවින්ද ගෝවින්ද රණංගි පාණි ගෝවින්ද ගෝවින්ද මුකුන්ද කෘෂ්ණ ගෝවින්ද ගෝවින්ද නමාම්‍ය පේයා. නමාමි නාරායණ පාද පංකජං කරෝමි නාරායණ පූජං සදා වන්දාමි නාරායණ නාම නිර්මලං භජාමි නාරායණ තත්ත්වමව්‍යයම් යේ මානවා විගත රාග පරපරාඥා නාරායණං සුරගුරුං සත්තං සමරಂತಿ. ධ්‍යානේන තේන හත කිල්විෂ චේතනාසේන මාතු පයෝදර රසන්න පුනഃ පිබන්ති. තමේව මාතා ච පිතා තමේව තමේව බන්ධුශ්ච හිතා තමේව තමේව විද්‍යා ද්‍රවිණම් තමේව තමේව සර්ව මම දෛව දේව. ජය ජය රඝුනාථ ශ්‍රී මදම්බෝජ භානු ජය ජය රඝුනාථ ශ්‍රී මදම්බෝජ නේත්‍රම් ජය ජය රඝුනාථ ශ්‍රී මදම් ජතිතාම්සි ජය ජය රඝුවීරේ. ශ්‍රී කරුණස සිනේදා ලක්ෂ්මී කරත්තං ලලිතං ත්‍රිනේත්‍රං පූර්ණෙන්දු ඡත්‍රං හුතනූත මිත්‍රං කාරුණ්‍ය පාත්‍රං කමනීය ගාත්‍රං වන්දේ පවිත්‍රං වාසුදේව පුත්‍රං. ඕම් ශ්‍රී විෂ්ණු ආවාහනම් සරපරාම් විෂ්ටරං කුවේනු ගෝවින්ද ගෝවර්ධන ධන ප්‍රභූ අන්තදීයතේ තස්මින් රත්න සිංහාසනේ විසුම් වාසුදේවාය නමः සක්‍රාසනාය නමः ප්‍රදුම්නාය නමः අනිරුද්ධාය නමः කේශවාය නමः මාධවාය නමः නාරායණාය නමः ගෝවින්දාය නමः. ඕම් ශ්‍රී විෂ්ණුවේ නමः ආවාහනම් සරපරාම් විෂ්ටරං කුවේනු ගෝවින්ද ගෝවර්ධන ධන ප්‍රභූ අන්තදීයතේ තස්මින් රත්න සිංහාසනේ විසුම් වාසුදේවාය නමः සක්‍රාසනාය නමः ප්‍රදුම්නාය නමः අනිරුද්ධාය නමः කේශවාය නමः මාධවාය නමः නාරායණාය නමः. ඕම් ශ්‍රී විෂ්ණුවේ නමः ආවාහනම් සර්වරාම් විස්තරං කුවේනෝ ගෝවින්ද ගෝවර්ධන ධන ප්‍රභූ අන්තදීයතේ තස්මින් රත්න සිංහාසනේ විසුම් වාසුදේවාය. ඕම් ශ්‍රී විෂ්ණු පංජරං දිව්‍යං සර්ව රෝග නිවාරණං උග්‍ර තේජං මහා වීර්යං සර්ව ශත්‍රු නිකෘන්තනම්. ත්‍රිපුරං දාහ මානස්ය හරස්ය බ්‍රහ්මණෝදිතං තදහං සම්ප්‍රචක්ෂාම ආත්ම රක්ෂා කරන්න නම් පාදේ රක්ෂතු ගෝවින්ද ජංඝේ චෛව ත්‍රිවික්‍රමං ඌරු මේ කේශ වක්පාතෝ කටිං චෛව ජනාර්දනං නාභිං චෛව චුතප්පාතෝ ගුබ්බ්‍යං චෛව තු වාමනං උදරං පද්ම නාගශ්ව පෘෂ්ඨං චෛව තු මාධවං වාම පාර්ශ්වමත්තතා විෂ්ණු දක්ෂිණං මధుසූදනං බාහු චෛව වාසුදේවශ්ව රුද්‍රී මෝද රස්තතා කණ්ඨං රක්ෂතු වාරාහං කෘෂ්ණශ්ව මුඛ මණ්ඩලං මාධවක්කර්ණ මූලේතු හෘෂිකේශ නාසිකේ නේත්‍රේ නාරායණී රක්ෂ ලලාටං ගරුඩධ්වජං කපාලෞකේශ වෝරක්ෂේ දෛව කුණ්ඨක් සර්වතෝ දිශම් ශ්‍රීවත්සකාක්ෂ සර්වේෂාමාංගනාං රක්ෂකේ භවේත් පූර්වස්යාං පුණ්ඩරීකාක්ෂාං අග්නේයාං ශ්‍රීධරස්තථා දක්ෂිණේ නරසිංහශ්ච නෛරුත්‍යාං මාධවෝචතෝ පුරුෂෝත්තමෝ මීමාන්‍යාං වායව්‍යාං ච ජනාර්දනං ගද්‍රධරස්තු කෞමේශාන්‍යාං පාතු කේශවක් ආකාසේ ච ගද්‍රපාතු පාතාලේ ච සුදර්ශනා සන්නද්ධ සර්වගාත්‍රේෂු පාවිශේඨා විෂ්ණු පංජරක් විෂ්ණු පංජර විශේඨාහං විචරාම මහීතලේ රාජද්වාරේ වතෝ ඝෝරේ සංග්‍රාමේ ශත්‍රු සංකටේ නදීෂු වරණේ චෛව චෞර ව්‍යාඝ්‍ර භයේසු ච ඩාකිනී ප්‍රේත භූතේෂු භයං තස්ය නජායති රක්ෂ රක්ෂ මහාදේව රක්ෂ රක්ෂ ජනේශ්වර රක්ෂන්තු දේවතා සර්ව බ්‍රහ්මා විෂ්ණු මහේශ්වර ජලේ රක්ෂතු වාරාහ ස්ථලේ රක්ෂතු මාධව අටව්‍යා නරසිංහශ්ච සර්වතः පාතු කේශවः දිව්‍යා රක්ෂතු මා සූර්යා රාත්‍රೌ රක්ෂතු චන්ද්‍රමා. ඕ ශ්‍රී විෂ්ණු ආවාහනම් සර්වරාම විස්තරං කුවේනු ගෝවින්ද ගෝවර්ධන ධන ප්‍රභෝ අන්ත දීයතේ තස්මින් රත්න සිංහාසනේ විසුම් වාසුදේවාය නමः සක්‍රාසනාය නමः ප්‍රදුම්නාය නමः අනිරුද්ධාය නමः කේශවාය නමः මාධවාය නමः නාරායණාය නමः ගෝවින්දාය නමः. ඕම් ශ්‍රී විෂ්ණුවේ නමः ආවාහනම් සර්වරාම විස්තරං කුවේනු ගෝවින්ද ගෝවර්ධන ධන ප්‍රභෝ අන්ත දීයතේ තස්මින්. රත්න සිංහාසනේ විසුම් වාසුදේවාය නමः. සක්‍රාසනාය නමः. ප්‍රදුම්නාය නමः. අනිරුද්ධාය නමः. කේශවාය නමः. මාධවාය නමः. නාරායණාය නමः. ඕම් ශ්‍රී විෂ්ණුවේ නමः. ආවාහනම් සර්වත්‍රාම් විෂ්ඨරං කුවේනෝ ගෝවින්ද ගෝවර්ධන ධන ප්‍රභෝ අන්ත දීයතේ තස්මින් රත්න සිංහාසනේ විසුම් වාසුදේවාය නමः. සක්‍රාසනාය නමः. ප්‍රදුම්නාය නමः. අනිරුද්ධාය නමः. කේශවාය නමः. මාධවාය නමः. නාරායණාය නමः. ශ්‍රී විෂ්ණු රාජන් දින ප්‍රභාවං ශ්‍රී දේව රාජං කත්තස රූපං ශ්‍රී අෂ්ටරෝපින් ගිරිමේඛලාන්‍යං ශ්‍රී රාමචන්ද්‍රං සිරසා නමාමි. සුජීව මිත්‍රං පරම පවිත්‍රං සීතා කලත්‍රං නවමේඝ ගාත්‍රං කාරුණ්‍ය පාත්‍රං සතපත්‍ර නේත්‍රං ශ්‍රී රාමචන්ද්‍රං සිරසා නමාමි. මේඝ ශ්‍යාම පීත කෝෂයේ වාසං ශ්‍රීමත් සංඝං කතௌ ශෝභාස්තාංගං පුණ්‍ය පේතං පුණ්‍ය කායං නාක්ෂං විෂ්ණුං වන්දේ සර්ව ලෝකෛකනාථං. ගෝවින්ද කේශවානර්දන වාසුදේව විශ්වේශ විශ්ව මధుසූදන විශ්වරූප ශ්‍රී පද්මනාභ පුරුෂෝත්තම පුෂ්පරාක්ෂ නයනාර්පිත නරසිංහ නමෝ නමස්තු. අත ශ්‍රී පුෂ්ප සංඛ්‍යාසං ശංඛ චක්‍ර ගදාධරං සම්පූජයාමි දේවේශං ශ්‍රී විෂ්ණු පාත මුං සදා. සාදු සාදු සාදු. දොහොත් මුදුනේ තබා වැන්දෙමි, දෙපා වැන්දෙමි, දුරුවත් නුහුරු කර වැන්දෙමි, නුහුරුවත් දුරු කර වැන්දෙමි. සීමත් උතුම් වූ ශ්‍රී විෂ්ණු නාමෝ බලත් සිත ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයන් වහන්ස ඔබ වහන්සේ අති සෝභා සම්පූර්ණ ලජ්ජිතව ශක්ති බල සම්පන්න චතුර්බාහුවකින් යුක්තව ശංඛ චක්‍රායුධ මහා බල ආයුධ සතරක් ගෙන අනන්ත අපරිමාණ රූප ශ්‍රීයෙන් හොබනා වූ රම්‍ය ගුණ නොඅඩු කළ සකල ඓශ්චර්ය සම්පත්තියෙන් බබළුවන උත්තම ලක්ෂ්මී නම් ශ්‍රී කාන්තා තුමෝ එසේම දිග පුළුල ඇත්තා වූ නීලමිනි තලාවට නිගා දුන් කොමල උරස්තලයෙහි නිත්‍ය වාස කොට වැඩ වාසනා දේවාති දේව වූ යක්ෂ රාක්ෂාධිපති වූ ශ්‍රීමත් සිද්ධ ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයන් වහන්ස ඔබ වහන්සේ වෛකුණ්ඨ පර්වතයෙහි කුරුළු වාහනාරූಢව මේ ශ්‍රී ලංකාදීපයත් ශ්‍රී සම්බුද්ධ ශාසනයත් යහතින්ම දිවස් කරුණා කර බලා වැඩ වදාරනවා. සත්‍යවාදී සැබෑවී නම් ඔබ වහන්සේගේ ගැතියා වන මා විසින් බැගෑපත්ව කියා සිටිනා කන්නලව්ව. ඔබ හාමුදුරුවන් වහන්සේගේ දිව කර්ණාභරණයට ඇසී දිව නේත්‍රයට පෙනියනි. මා අත දැන වැරදි දහසක් නොදැන වැරදි දහසක් ඇතත් සමා වී බලා වැඩ වදාරා මා වැනි ගැතියන් වෙනුවෙන් සැල් කරන සිටින මේ කන්නලව්ව සකල අභිමතාර්ථයන් සඵල කර දී වැඩ වදාරන සේක්වා. තවද මුළු මහත් දඹදිවත් දිවයින් හතරත් 18 දේශයත් මුහුදු කර දිය වළලත් සතර දේවාලයත් යහතින්ම දිවස් බලා වැඩ වදාරන්නා වූ මතු බුදු වන ශ්‍රීමත් ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයන් වහන්ස නීල වර්ණ දේහ විභූෂිත රූප රශ්මි මාලාවෙන් බැබලෙන්නා වූ ඔබ වහන්සේ සංඝ සීල දේව නාරායන නමකින් ප්‍රසිද්ධ වන මෙම කලියුග වර්ෂයට අඩ විෂ්ණුන් වහන්සේය, මුළු විෂ්ණුන් වහන්සේය, දෙමළ විෂ්ණුන් වහන්සේය, ශ්‍රී විෂ්ණුන් වහන්සේ යන කර්ණ බොබෝ ශ්‍රී නාමයන්ගෙන් ප්‍රසිද්ධව මත්ස්‍ය අවතාරය, කූර්ම අවතාරය, වරාහ අවතාරය, නරසිංහ අවතාරය, වාමන අවතාරය, පරශුරාම අවතාරය, රාම අවතාරය, ක්‍රිෂ්ණ අවතාරය, බුද්ධ අවතාරය, කල්කි අවතාරය යන මෙසේ දස අවතාරයකින් භූතලය මවිත කරවා මේ මහා ධරණී තලය තුන් පියවර සමහරට මැන බාරගෙන අසුර යුද්ධයෙන් මාර යුද්ධයෙන් විජය ශ්‍රී ලැබ ලෝක තලය මවිත කරවා ලෝක සත්වයාට ශාන්ති දානය දීමෙන් වැඩ වාසය කරන උතුම් වූ ශ්‍රීමත් සිද්ධ ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ ඔබ වහන්සේට කියා සිටිනා කන්නලව්ව ඔබ වහන්සේගේ දිව කර්ණාභරණයට වැටී දිව්‍ය නේත්‍රයට පෙනීම ඔවුන්ගේ සකල අභිමතාර්ථ ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද ගොවිදායකව පල්ය වෙනුය දිය බදය නොහොත් වෙස්තිය. උවිදුය කමල් කල්ය වස් දෙවිය නරක රිපුය සිරිවස් ලකුණිය හරිය නරසිය නාරායනාය පියුම් නැබය නිලගය තෙවි කුම්‍ය සක්පනය සොනිටය බලි සතුරය බල දෙවිය සිරිහිමිය කලිදු හිමිය දමෝදරාය ගුරුළු දදය සිව්බාය සුවන් යහනිය හෙම්සලොය යන 31 නාමයකින් සජ්ජිත වී නීලෝත්තුංග දේහ ශ්‍රීයකින් ලීලෝපේත වැඩවසනා ශ්‍රීමත් ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ මාහට වැදී වැළදී එන්නා වූ දෙවි දෝෂ අන්ධකාරද වෙන දෝෂ අන්ධකාරද රවි චන්ද්‍ර කුජ බුධ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු යැයි කියන්නා වූ නවග්‍රහ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේලාගෙන් වැදී වැළදී එන්නා වූ දෝෂාන්ධකාරද යක්ෂ භූත ප්‍රේත පිශාච කුම්භාණ්ඩ දෝෂ අන්ධකාර දැස් වහකින් කට වහකින් හෝ වහකින් අවුලකින් දෙවුලකින් හදියකින් හෝනියමකින් වැද පැමිණ තිබෙන්නා වූදෝෂාන්ධකාරද වාත පිත්ත සෙලෙස් මා යන ත්‍රිවිධ දෝෂයන්ගෙන් වැද පැමිණියා වූ නපුරු දෝෂාන්ධකාරද මිකී නොකී සකල දෝෂාන්ධකාරම ගසා දුරුවන් කර දිවා වදාරා පිනට පිහිට වී පින් ගන්න සේක්වයි. ඔබ කීර්ති පස් වහාන් දහසක් ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා.. ඕම් ශ්‍රී විෂ්ණු ආවාහනම් සර්ප්‍රාම් විස්තරං කුවේනෝ ගෝවින්ද ගෝවර්ධන ධන ප්‍රභූ අන්තදීයතේ තස්මින් රත්න සිංහාසනේ විසුම් වාසුදේවාය නමः සක්‍රාසනාය නමः ප්‍රදුම්නාය නමः කනුරුදාය නමः කේශවාය නමः මාධවාය නමः නාරායණාය නමः ගෝවින්දාය නමः. ඕම් ශ්‍රී විෂ්ණු රාජන්දින ප්‍රභාවක් ශ්‍රී දේව රාජං කත්තස රූපං ශ්‍රී අෂ්ට රූපින් ගිරිමේඛලාන ශ්‍රී රාමචන්ද්‍රං සිරසා නමාමි. සාදු සාදු සාදු.